ඔය කියන්නේ අර නේ ධනයෙන් බලයෙන් තමන්ගේ සෑම දෙයකින්ම උද්දාමයට පත් වෙලා එන උදවියට මේ මනුස්ස ජීවිතය කියලා කියන්නේ පින්නතුනි මේ මහ ජරා ගොඩක්. අපිටවත් පාලනය කරගන්න බැරි මේ අවයව ටිකක් අපිට ලැබිලා තියෙන. අපිට පුළුවන් ද අපේ කොණ්ඩේවත් පාලනය කරන්න පුළුවන්? අපිට අපේ දත් ටික පාලනය කරන්න පුළුවන්? කියන්න බලන්න මොකද්ද අපිට අපේ ශරීරේ පාලනය කරන්න පුළුවන්? මොකක්ද අපිට මේන්ටේන් කරන්න පුළුවන්? අපේ පාලනයෙන් තොර වෙච්ච, මං කියන්නේ අපිට අපේ ශරීරයවත් පාලනය කරගන්න බැරි කොට මොකක්ද අපි පිරිමහන්න හදන වෛරය? මොකක්ද අපි පිරිමහන්න හදන එදිරිවාදිකම? පින්නතුනි මේ සෑම කෙනෙකුටම ඉන්න පුළුවන් හිත්වල පැලවෙච්ච ඔය තරහකාරයෝ ඉන්න පුළුවන්. මං මේ කියන්නේ 2026 වෙන්න ඕන දෙයක්. මේ සෑම කෙනෙකුගේම හිත්වල ඉන්න පුළුවන් ඔය මිනිස්සු කියනව නේද, ඔය කාට කෙරුවත් තොපිට කරන්නේ නෑ කියලා. අර කාට කෙරුවත් අහවලාට කරන්නේ නෑ කියලා. සත්පුරුෂ පින්නතුනි මතක තියාගන්න. 2026 අවුරුද්ද කියලා කියන්නේ ජන්මාන්තර වෛරක්කාරයෝ නැති වෙන්න ඕනේ අවුරුද්දක්. ඒ වෛරක්කාරයෝ අම්මා තාත්තා වෙන්න පුළුවන්, බිරිඳ වෙන්න පුළුවන්, දරුවෝ වෙන්න පුළුවන්, ස්වාමියා වෙන්න පුළුවන්, යාළුවෝ, මිත්‍රයෝ, හතුරෝ, එකට හිටපු මිනිස්සු ඕන කෙනෙක් වෙන්න පුළුවන්. මම කියන්නේ ඕක නවත්තලා දාන්න.